ආයුබෝවන් බ්‍රේන්බ්‍රිජ් ඇකඩමියට ඔබ සැමව සාදරයෙන් පිළිගන්නවා. මම එරන්දිනී ගුණවර්ධන. බ්‍රේන්බ්‍රිජ් ඇකඩමියක තුළින් ඕගලන්ට දිගටම එකතු වෙන්න පුළුවන් මාත් එක්ක ICT ඉගෙන ගන්න. ICT කියන්නේ අපි අපේ අනිත් සබ්ජෙක්ට්ස් වලට අවධානයක් දෙනවා වගේම වැඩි අවධානයක් යොමු කරන්න ඕන සබ්ජෙක්ට් එකක්. මම එහෙම කියන්නේ කියලා හිතුවොත් දියුණු වෙන ලෝකයේ තුල තාක්ෂණය කියන්නේ නැතුවම බැරි දෙයක්. ඉතින් තොරතුරු හා sannivedana තාක්ෂණය කියන්නේ තාක්ෂණය හුවමාරු කරගන්නත් නැත්නම් තොරතුරු හුවමාරු කරගන්නත් ඒව සකස් කරගන්නත් අපිට අත්‍යවශ්‍ය වෙන සබ්ජෙක්ට් එකක්. අපි වැඩිදුර මේ ගැන කතා කරමු අපේ ඊළඟ වීඩියෝස් වලින්. මම අද ඔයගලන්ට කියන්න යන්නේ කොහොමද මේ ICT paper structure එක නැත්නම් තොරතුරු හා sannivedana තාක්ෂණ ප්‍රශ්න පත්‍රය ඔයගලන්ගේ අතට එන්නේ කියලා. නැත්නම් ඒක සකස් වෙලා තියෙන්නේ කොහොමද කියලා. හරි. අපි බලමු මේක කොහොමද වෙන්නේ කියලා. අනිත් හැම paper එකකම වගේ ඕගලන්ට මේ paper එකේදී කොටස් දෙකකින් නැත්නම් first part second part කියලා කොටස් දෙකකින් සමන්විත ප්‍රශ්න පත්‍රයක් තමයි හම්බ වෙන්නේ. හැබැයි මේකෙදී මේ ප්‍රශ්න පත්‍රය එකට, ඒ කියන්නේ first part එකත් second part එකත් දෙකම එකට තියෙන ප්‍රශ්න පත්‍රයක් විදිහට තමයි ඕගලන්ගේ අතට ලැබෙන්නේ. මේ ප්‍රශ්න පත්‍රයේ සම්පූර්ණ කාලය මම මුලින්ම සඳහන් කරන්නම්. සම්පූර්ණ කාලය විදිහට ඕගලන්ට පැය 3ක කාලයක් හම්බ වෙනවා. හැබැයි මේ පැය 3ක කාලයෙන් පැයක කාලයක් මම කියනවා වගේ ඉස්සලා කිව්වා වගේ පැයක කාලයක් ඔයගලන්ට හම්බෙන්නේ ඔයගලන්ගේ first part එකට. ඊට පස්සේ ඔයගලන්ට පැය 2ක කාලයක් හම්බෙනවා ඔයගලන්ගේ second part එකට. එකම paper එකේ first part second part කියලා දෙකක් තියෙනවා. ඒකෙන් first part and second part එකේ මේ කාලය ලැබෙන විදිය තමයි ඔයගලන්ට දැන් මම කියලා දුන්නේ. හැබැයි ඊට අමතරව ඔයගලන්ට විනාඩි 10ක කාලයක් හම්බ වෙනවා අමතර කියවීම් කාලය කියලා. ඇයි මේ විනාඩි 10ක කාලයක් ඔයගලන්ට අමතර කියවීම් කාලයක් විදිහට ලැබෙන්නේ? ඔයගලන්ට මේ විනාඩි 10 තුල ප්‍රශ්න පත්‍රය හොඳට කියවන්න පුළුවන්. ඒ වගේම කියවලා ඒ ප්‍රශ්න පත්‍රය ඔයගොල්ලෝ මොන වගේ ප්‍රශ්න වලටද වැඩි අවධානයක් දෙන්න ඕන? නැත්නම් මොන ප්‍රශ්නයද මම මුලින්ම තෝරගෙන ලියන්න ඕන? එතකොට මේ ප්‍රශ්න වලින් මොන ප්‍රශ්නද මම වැඩි කාලයක් යොමු කරන්න ඕන කියන ඔයගලන්ට පොඩි සැලැස්මක් ඔයගලන්ගේ හිතේම හදාගන්න තමයි මේ විනාඩි 10 කාලය අමතර කියවීම් කාලයක් විදිහට ඔයගලන්ට ලැබෙන්නේ මේ ප්‍රශ්න පත්‍රය මුලින්ම කියවලා අඳුන ගන්න. මම මුලින්ම ගන්නම් first part එක. එතකොට ICT paper එකේ first part එකේ ඔයගලන්ට හම්බ වෙන්නේ MCQs නැත්නම් බහුවර්ණ ප්‍රශ්න තමයි ඔයගලන්ට දකින්න ලැබෙන්නේ. මේ බහුවර්ණ ප්‍රශ්න නැත්නම් MCQs කියලා අපි කිව්වොත් බහුවර්ණ ප්‍රශ්න 40ක් ඕගලන්ට හම්බ වෙනවා. හරියටම බහුවර්ණ ප්‍රශ්න 40ක් හම්බ වෙනවා. මේ බහුවර්ණ ප්‍රශ්න 40ට ලකුණ ගානේ මේ ප්‍රශ්න 40ටම ඕගලන්ට ලකුණු 40ක් හම්බ වෙනවා. එතකොට මේ ලකුණු 40ට එන ප්‍රශ්න මොනවද? ඒවා කොහොමද ඕගොල්ලෝ හැදගහන්න ඕන කියලා මම මගේ ඊළඟ වීඩියෝස් වලින් ඕගලන්ට කියලා දෙන්නම්. ඊළඟට මම ගියොත් part 2 එකට. part 2 එකේ ඔයගලන්ට කොයි වගේ ප්‍රශ්න හම්බ වෙයිද? ප්‍රශ්න කීයක් හම්බ වෙයිද? ඇත්තටම ඔයගලන්ට part 2 එකේ ප්‍රශ්න 7ක් හම්බ වෙනවා. හරියටම අපි මේකට කිව්වොත් essay questions කියලා අපිට කියන්න පුළුවන්. ඔයගලන්ට අනිත් subjects වල තියෙනවා වගේ part 2 එකේ ඔයගලන්ට එන්නේ essay questions තමයි. එතකොට මේ essay questions වල questions 7ක් නැත්නම් ප්‍රශ්න 7ක් ඔයගලන්ට හම්බ වෙනවා. හැබැයි මේකේ තියෙන එකම වෙනස මේ questions 7න් ඔයගලන්ට first question එක part 2 first question එක ඔයගලන්ට අනිවාර්ය ප්‍රශ්නයක්. ඒක compulsory ප්‍රශ්නයක්. compulsory ප්‍රශ්නෙට ඔයගලන්ට හම්බ වෙනවා ඒක ඇතුලේ නැත්නම් ඒ compulsory ප්‍රශ්නය ඇතුලේ ප්‍රශ්න 10කින් සමන්විත ප්‍රශ්නයක් තමයි මේ compulsory ප්‍රශ්නය ඇතුලේ එන්නේ. එතකොට මේ ප්‍රශ්න 10ට ඔයගලන්ට හම්බ වෙනවා ලකුණු 20ක්. අපි කිව්වා එක ප්‍රශ්නයකට ලකුණු 2 ගානේ මේ ප්‍රශ්න 10ට ඔයගලන්ට ලකුණු 20ක් හම්බ වෙනවා. ඒක තමයි compulsory ප්‍රශ්න කියන්නේ ඔයගලන්ට ඒක කොහෙත්ම අතාරින්න බැරි ප්‍රශ්නයක්. මම ඒකත් කියලා දෙන්නම් මොන වගේ ප්‍රශ්නද compulsory ප්‍රශ්නෙට එන්නේ කොහොමද අපි ඒකට මුහුණ දෙන්නේ කියලා. හරි. ඊළඟට මම කතා කරොත්
දැන් ප්‍රශ්න 7ක් තියෙනවා part 2 එකේ. ඒකෙන් first question එක compulsory කියලා මං කිව්වා. එතකොට තව ප්‍රශ්න 6ක් ඕගලන්ට ඉතුරු වෙනවා. මේ 6ම කරන්න ඕනද? නෑ. ඕගලන් ඇත්තටම මේ ප්‍රශ්න 6න් කරන්න ඕන ප්‍රශ්න 4යි. ඒ ප්‍රශ්න 4 ඕගොල්ලන්ගේ අතේ තමයි තියෙන්නේ කොයි විදියටද මම ඒක තෝරගන්න ඕන කියලා. අන්න ඒ නිසා තමයි මම අර ඉස්සෙල්ලා කිව්වේ ඕගලන්ට විනාඩි 10ක අමතර කියවීම කාලයක් හම්බ වෙනවා කියලා. අන්න ඒ කියවීම කාලය තුල ඕගොල්ලෝ දැනගන්න ඕන මම ફોකස් කරන්න ඕන මොන questions වලින්ද මම වැඩියෙන් ස්කෝර් කරන්න පුළුවන් කියලා අවධානය දීලා තේරුම් අරන් තෝරගන්න. එතකොට මම කිව්වා දැන් මේ ප්‍රශ්න 6ක් හම්බ වෙනවා මේ ප්‍රශ්න 6න් ඕගොල්ලෝ තෝරගන්න ඕන ප්‍රශ්න 4යි කියලා. එතකොට දැන් අපි හිතමු ප්‍රශ්න 6න් ඕගොල්ලෝ 4ක් තෝරගත්තා කියලා. එතකොට ඒ එක ප්‍රශ්නයකට ඒ ප්‍රශ්න 4න් එක ප්‍රශ්නයකට ඕගලන්ට හම්බ වෙනවා ලකුණු 10ක්. එතකොට ප්‍රශ්න 4ක් මේ 6න් 4ක් කරාම ලකුණු 10 ගානේ ප්‍රශ්න 4ක් ඕගොල්ලෝ කරනවා. එතකොට ඕගලන්ට ලකුණු 40ක් හම්බ වෙනවා. එතකොට දැන් ඔයගොල්ලෝ දන්නවා first part එකේ ලකුණු 40යි. එතකොට second part එකේ first question එක මම කිව්වා compulsory කියලා. එතෙන්ට ලකුණු 20යි. එතකොට second part එකේම තෝරගන්න ප්‍රශ්න 6න් ප්‍රශ්න 4ක් තෝරගත්තම එක ප්‍රශ්නයකට ලකුණු 10 ගානේ ප්‍රශ්න 4ට ලකුණු 40යි. එතකොට ඔන්න ඔයාලගේ paper එකේ ලකුණු 100 හැදිලා ඉවරයි. හරි. දැන් මේ ඕගලන්ට පේන්න තියෙන්නේ 10 සහ 11 ශ්‍රේණිවල ඕගලන්ට විෂය නිර්දේශයේ හම්බ වෙන පාඩම් ටික තමයි. එතකොට මම කිව්වා වගේ 10 වසරේදී ඕගලන්ට පාඩම් 9ක් එනවා විෂය නිර්දේශයට. එතකොට 11 වසරේදී පාඩම් 6ක් එනවා විෂය නිර්දේශයට. එතකොට සියලුම පාඩම් අපි එකතු කරලා පාඩම් 15ක් ඕගලන්ට මේ O level ICT paper එක හැදෙද්දී අනිවාර්යයෙන්ම මෙන්න මේ පාඩම් 15න් තමයි ඔයගලන්ගේ ICT paper එක නිර්මාණය වෙන්නේ. හරි. අපි දැන් බලමු 10 ශ්‍රේණියේ 10 වසරේ පළවෙනි පාඩම මොකක්ද කියලා. මම මෙතන ඔයගලන්ට ලේසියට ලියලා තියෙන computer history කියලා. හැබැයි ඔයගලන්ට ඒක හම්බ වෙන්නේ තොරතුරු හා සංනිවේදන තාක්ෂණය. නැත්නම් information and communication technology කියලා. ඒ කියන්නේ සාමාන්‍ය මේ පාඩමේදී ඔයගලන්ට ඉගෙන ගන්න ලැබෙන්නේ ICT වල නැත්නම් කම්පියුටර් වල මූලික කරුණු මොනවද කියලා තමයි මේ පාඩම හරහා ඔයගලන්ට ඉගෙන ගන්න ලැබෙන්නේ. එතකොට දෙවෙනි පාඩම මම ලියලා තිනවා computer system නැත්නම් fundamentals of computer system එහෙමත් නැත්නම් පරිගණකය හඳුනා ගනිමු. සාමාන්‍යයෙන් මේ පාඩමේදී ඔයගලන්ට input devices, output devices එතකොට මොකද්ද computer system එක එතකොට storage devices කොහොමද network system හැදෙන්නේ මේ හැම දෙයක්ම මේ පාඩමින් ඕගලන්ට ඉගෙන ගන්න පුළුවන්. හරි. එතකොට 10 වසරේ තුන්වෙනි පාඩම තමයි number system. එහෙමත් නැත්නම් අපි සංඛ්‍යා පද්ධති කියලා කියනවා. නැත්නම් ඕගලන්ට ඒක තියෙන්නේ පරිගණකයේ දත්ත නිරූපණයට භාවිතා කරන ක්‍රම කියලා. එතකොට හතරවෙනි පාඩම logic gates. නැත්නම් අපි කියනවා තාර්කික ద్వාර. පස්වෙනි පාඩම තමයි operating system නැත්නම් මෙහෙයුම් පද්ධති. එතකොට ඔයගලන්ගේ 6 වෙනි පාඩම වෙන්නේ word processing නැත්නම් අපි සිංහලෙන් කිව්වොත් වදන් සැකසීම. 7 වෙනි පාඩම කවුරුත් දන්න Excel නැත්නම් අපි කියනවා spreadsheet කියලා. එතකොට electronic spreadsheet නැත්නම් විද්‍යුත් පැටරුම් පත්. එතකොට ඔයගලන්ගේ 10 ශ්‍රේණියේ 8 වෙනි පාඩම වෙන්නේ ඉලෙක්ට්‍රොනික සමර්පණ නැත්නම් PowerPoint නැත්නම් අපි කිව්වොත් ඉලෙක්ට්‍රොනික PowerPoint නැත්නම් presentation. එතකොට 10 ශ්‍රේණියේ අන්තිම පාඩම වෙන්නේ database නැත්නම් දත්ත සමුදාය. එතකොට මෙන්න මේ පාඩම් 9 තමයි ඕගලන්ට 10 ශ්‍රේණියේ විෂය නිර්දේශය තුල දකින්න ලැබෙන පාඩම් 9. දැන් අපි යමු 11 ශ්‍රේණියේ මොනවද ඕගලන්ට හම්බ වෙන පාඩම් 6 කියලා. 11 ශ්‍රේණියේ ඕගලන්ට හම්බ වෙන පළවෙනි පාඩම. එහෙමත් නැත්නම් මම කිව්වොත් මේක තමයි 11 ශ්‍රේණියේ විෂය නිර්දේශයේ තියෙන අමාරුම පාඩම. හැබැයි මාත් එක්ක එකතු වෙලා හිටියොත් ඒකත් ඕගලන්ට ලේසි පාඩමක් බවට පත් වෙයි කියලා මම හිතනවා. හරි. දැන් මේ 11 ශ්‍රේණියේ විෂය නිර්දේශයේ තියෙන පාඩම් 6. පළවෙනි පාඩම ගත්තොත් ගැටලු විසඳීමට ක්‍රම ලේඛ ලිවීම නැත්නම් ප්‍රෝග්‍රෑමින්. අපි එහෙමත් නැත්නම් කියනවා මේකට Pascal කියලා. මේක තමයි මේ 11 ශ්‍රේණියේ තියෙන විෂය නිර්දේශයේ අමාරුම පාඩම. එහෙමත් නැත්නම් අපි ගත්තොත්
10 ශ්‍රේණියත් 11 ශ්‍රේණියත් මේ කියන විෂය නිර්දේශ තුල අමාරුම පාඩම තමයි මේ ප්‍රෝග්‍රෑමින් කියන පාඩම. එතකොට ඒක මම කියලා දෙන්නම් කොහොමද මේ පාඩම ලේසි කරගන්නේ, කොහොමද මේ ප්‍රෝග්‍රෑමින් කියන පාඩමෙන් එන ප්‍රශ්න වලට මුහුණ දෙන්නේ කියන එක අපි ඉස්සරහට කතා කරමු. එතකොට දෙවැනි පාඩම 11 ශ්‍රේණියේ දෙවැනි පාඩම ইনফরমේෂන් සිස්ටම් නැත්නම් තොරතුරු පද්ධති සංවර්ධන ක්‍රියාවලිය. තුන්වෙනි පාඩම තමයි ඉන්ටර්නෙට්, ඊමේල්. ඒක අපි කවුරුත් දන්න දෙයක්, අන්තර්ජාලය හා විද්‍යුත් තැපෑල. අද කාලේ අපිට නැතුවම බැරි දෙයක් වෙලා තියෙන පාඩම. එතකොට හතරවෙනි පාඩම මල්ටිමීඩියා ග්‍රැෆික්ස්. මම මේ හරිම ෂෝට් විදියට ඕගලන්ට ලියලා තියෙන්නේ මොකද මුළු පාඩමෙම නම ලියන්න ගත්තොත් මෙතන ඉඩක් නැහැ. නමුත් ඕගොල්ලෝ දන්නවා පාඩම් ටික මට මේ කියන්න ඕනකම තියෙන්නේ මේ විෂය නිර්දේශය තුල අඩංගු වෙලා තියෙන නැත්නම් අන්තර්ගත වෙලා තියෙන පාඩම් ටික මොනවද කියලා මතක් කර දීමට. එතකොට හතරවෙනි පාඩම මම කිව්වා මල්ටිමීඩියා නැත්නම් අපි කියනවා ග්‍රැෆික්ස්, සිංහලෙන් කිව්වොත් බහුමාධ්‍ය භාවිතය. එතකොට පස්වෙනි පාඩම HTML නැත්නම් අපි කියනවා බහුමාධ්‍ය තාක්ෂණය යොදා ගනිමින් සරල වෙබ් අඩවි නිර්මාණය. එතකොට අපි මේකට කියනවා web designing using multimedia. Web designing using multimedia. එතකොට 11 ශ්‍රේණියේ අන්තිම පාඩම බවට පත් වෙලා තින්නේ ICT and society. සමාජය හා තොරතුරු sannivedana තාක්ෂණය. මොකද මේ ICT and society කියලා කිව්වොත් ඔයගලන්ට ඒක තමයි මම හිතන්නේ මේ විෂය නිර්දේශයේ පාඩම් 15 සාමාන්‍යයෙන් අර ළමෙක් එක දිගට අමාරු පාඩම් 14ක් පහු කරන් ඇවිල්ලා ලේසියෙන්ම කෙනෙක්ට ලකුණු ස්කෝර් කරගන්න පුළුවන් පාඩමක් විදියට කෙනෙක්ට මම හිතන්නේ මේ පාඩම තුලින් ලේසියෙන්ම ලකුණු ස්කෝර් කරගන්න පුළුවන් ප්‍රශ්න පත්‍රයේ තියෙන ප්‍රශ්නයකට. ඒ වෙනුවෙන් සකසලා තියෙන පාඩමක් විදියට තමයි මම දකින්නේ මේ ICT and society කියන එක. මේකදී ඕගලන්ට සාමාන්‍යයෙන් ඉගෙන ගන්න වෙන්නේ මේ ICT නිසා ඇතිවන ගැටලු, පාරිසරිකමය ගැටලු, නැත්නම් අපි කිව්වොත් සෞඛ්‍යමය ගැටලු, නැත්නම් විවිධ විදියට අපිට මේක නෛතික ගැටලු අපිට මේ විදියට මෙන්න මේ පාඩම අඳුන්වන්න පුළුවන්. හරි. දැන් මේ තියෙන grade 10 නැත්නම් 10 වසර පාඩම් 9 මම දැන් ඕගලන්ට පෙන්නන්නම් මොන පාඩමෙන්ද වැඩියෙන්ම ඕගලන්ට ලකුණු ගන්න පේපර් එකට එකතු වෙන්නේ කියලා. අපි මුලින්ම ගත්තොත් දැන් කම්පියුටර් සිස්ටම්, එතකොට කම්පියුටර් හිස්ටරි මේ පාඩම් වලින් ඕගලන්ගේ බහුවර්ණ ප්‍රශ්න පත්‍රයට අනිවාර්යයෙන්ම ප්‍රශ්නයක් දෙකක් එනවාමයි. අපි ඒක නෝමලි පැත්තකින් තියලා අපි සාමාන්‍ය ලකුණු 3-4ක් වගේ ලොකු ප්‍රමාණයක් බහුවර්ණ ප්‍රශ්නයට එකතු වෙන හා නැත්නම් සෙකන්ඩ් පාර්ට් එකේ ලකුණු 10ක ප්‍රශ්නයක් බවට පත් වෙන පාඩම් ගත්තොත් මට මුලින්ම ඔයගලන්ට පෙන්වන්න පුළුවන් මෙන්න මේ Excel කියන පාඩම. මේ Excel කියන පාඩමෙන් අනිවාර්යයෙන්ම MCQ වලට නැත්නම් ෆස්ට් පාර්ට් එකට ඔයගලන්ගේ O level paper එකේ ෆස්ට් පාර්ට් එකට ප්‍රශ්න 3-4ක් වගේ ප්‍රමාණයක් අනිවාර්යයෙන්ම ඕගලන්ට ඒ කියන්නේ ලකුණු 3-4ක් වගේ ප්‍රමාණයක් එකතු වෙන ප්‍රශ්න 3-4ක් අනිවාර්යයෙන්ම ඕගලන්ගේ ප්‍රශ්න පත්‍රයට එකතු වෙනවාමයි. ඒ කියන්නේ ඕගලෝ මේ පාඩම හරියට කරලා ගියොත් MCQ ප්‍රශ්න 40න් ප්‍රශ්න 3කට බය නැතුව ලකුණු 3ක් නැත්නම් ප්‍රශ්න 4කට බය නැතුව ලකුණු 4ක් ස්කෝර් කරන්න බලන් යන්න පුළුවන්. ඊළඟට මේ පාඩමෙන්ම සෙකන්ඩ් පාර්ට් එකකින් ඕගලන්ට එකතු වෙන අපි මෙතන ගමුකෝ ප්‍රශ්න 3ක් කියලා. සෙකන්ඩ් පාර්ට් එකකින් ඕගලන්ට එක ප්‍රශ්නයක් අනිවාර්යයෙන්ම. ඒ කියන්නේ තෝරා ගැනීමේ ප්‍රශ්න 6න් ඒ ප්‍රශ්න 6න් ඕගලන්ට ලකුණු 10ක් අනිවාර්යයෙන්ම ස්කෝර් කරන්න පුළුවන් ප්‍රශ්නයක් බවට පත් වෙලා එනවා. එතකොට MCQ වලට ප්‍රශ්න 3ක් හෝ 4ක් එතකොට ICT paper එකේ second part එකේ main question එකක් විදිහට ලකුණු 10ක ප්‍රශ්නයක් විදිහටත් මෙන්න මේ පාඩම එනවා. ඕගොල්ලෝ වැඩි අවධානයක් යොමු කරන්න ඕන පාඩමක් තමයි මෙන්න මේ database නැත්නම් අපි කියනවා දත්ත සමුදාය කියන මෙන්න මේ පාඩමත් ඕගලන්ට අනිවාර්යයෙන්ම වැඩි ලකුණු ප්‍රමාණයක් ස්කෝර් කරන්න පුළුවන් පාඩමක්. ඒකේ ඕගලන්ට අර මම ඉස්සෙල්ලා Excel එකේ කිව්වා වගේ ලකුණු 3-4ක් නැත්නම් ප්‍රශ්න 3-4ක් අනිවාර්යයෙන්ම MCQ paper එකට එකතු වෙනවාමයි මෙන්න මේ පාඩමෙන්. අපි ඒකටත් ගමුකෝ ප්‍රශ්න 3ක් වගේ එනවා කියලා. එතකොට ඒකේ ප්‍රශ්න 3ත් එක්ක මේ පාඩමත් second part එකේ ICT O level paper එකේ second part එකේ ලේසියෙන්ම ලකුණු 10ක් එකතු කරගන්න පුළුවන් තෝරා ගැනීමේ ප්‍රශ්න
6න් එකක් බවට පත් වෙනවා. එතකොට දැන් මම නිකන් කිව්වොත් මෙතෙන්ට MCQ එකට ලකුණු 3යි සෙකන්ඩ් පාර්ට් එකේ ලකුණු 10යි එක්ක ඔයගලන්ට එතන හම්බ වෙනවා ලකුණු 13ක්. එතකොට database කියන පාඩමේ ෆස්ට් පාර්ට් එකට හම්බෙන ලකුණු 3ක් සෙකන්ඩ් පාර්ට් එකට හම්බෙන ලකුණු 10ත් එකතු කරාම එතනත් ලකුණු 13ක් හම්බ වෙනවා. සමහර ලාවට මේ ප්‍රශ්න දෙකක් බවට පත් වෙන්නත් පුළුවන්. කියන්නේ ලකුණු දෙකක් හම්බ වෙන ප්‍රශ්න දෙකක් වෙන්නත් පුළුවන්. සමහරට ලකුණු 4ක් හම්බ වෙන ප්‍රශ්න 4ක් වෙන්නත් පුළුවන්. MCQ පේපර් එකේ ඕගලන්ට හම්බ වෙන ප්‍රශ්න අතරේ. නමුත් විශේෂයෙන්ම ඕගොල්ලෝ මෙන්න මේ පාඩම් දෙක 10 ශ්‍රේණියේ විෂය නිර්දේශයේ පාඩම් අතරින් විශේෂ අවධානයක් දෙන්න ඕන පාඩම් දෙකක් කියලා මම ඕගලන්ට අනිවාර්යෙන්ම මෙතෙන්දි මතක් කරනවා. ඒ මං කිව්ව පාඩම් දෙකට විශේෂ අවධානයක් යොමු කරනකොට මම normally ඕගලන්ට කියනවා මෙන්න මේ පාඩම් වලට ලකුණු සාමාන්‍යයෙන් ඕගලන්ගේ ICT පේපර් එකට කීයක් වගේ දායක වේද කියලා. සාමාන්‍යයෙන් කම්පියුටර් හිස්ටරි වගේ පාඩමකින් ඕගලන්ට MCQ එකේ ප්‍රශ්න දෙකක් තුනක් අතර ප්‍රශ්න එන්න පුළුවන්. ඒ වගේම ඒ පාඩමෙන්ම ඕගලන්ට සිලෙක්ට් කරගන්න තියෙන ප්‍රශ්න 6න් අනිවාර්යයෙන්ම ලකුණු 5ක වගේ ප්‍රශ්නයක් හම්බ වෙන්නත් පුළුවන්. ඒතර කම්පියුටර් සිස්ටම් කියන කෙනුත් ඕගලන්ට සාමාන්‍යයෙන් ප්‍රශ්න 7ක් 8ක් වගේ MCQ පේපර් එකේ ප්‍රශ්න 7ක් 8ක් නැත්නම් 7ක් 6ක් ඒ වගේ ප්‍රමාණයක වගේ ලකුණු හම්බ වෙන ප්‍රශ්න හම්බ වෙන්න පුළුවන්. ඒ කියන්නේ ලකුණු 6ක් හම්බ වෙනවා කියන්නේ අනිවාර්යයෙන්ම ඕගලන්ට ප්‍රශ්න 6ක් MCQ එකේ හම්බ වෙනවා. ඒ වගේ ප්‍රශ්න 6ක් 7ක් වගේ හම්බ වෙන පාඩමක් තමයි මේ කම්පියුටර් සිස්ටම් කියන්නේ. එතකොට නම්බර් සිස්ටම් එකේ සාමාන්‍යයෙන් MCQ පේපර් එකේ ප්‍රශ්න දෙකක් තුනක් ඒ කියන්නේ ලකුණු දෙකක් තුනක් ඔයගලන්ට ස්කෝර් කරගන්න පුළුවන් පාඩමක්. ලොජික් ගේට්ස් වලත් අනිවාර්යයෙන්ම ප්‍රශ්න දෙකක් හෝ තුනක් ඔයගලන්ට MCQ පේපර් එකට එකතු වෙනවා. ඔපරේටින් සිස්ටම් ගත්තොත් ඔපරේටින් සිස්ටම් එකේ සාමාන්‍යයෙන් ප්‍රශ්න දෙකක් තුනක් හම්බ වෙන්න පුළුවන්. එතකොට වර්ඩ් ප්‍රොසෙසින් එකේ සාමාන්‍යයෙන් එකක් දෙකක් වගේ තමයි ප්‍රශ්න එන්නේ. සාමාන්‍යයෙන් අපි කියන්න පුළුවන් ප්‍රශ්න දෙකක් වගේ. ඒ කියන්නේ ලකුණු දෙකක් ස්කෝර් කරගන්න පුළුවන් ප්‍රශ්න දෙකක් එන්න පුළුවන්. ඒතර අපි කතා වුණා Excel එකයි database එකයි ගැන. ඊට පස්සේ PowerPoint presentation එකේනොත් සාමාන්‍යයෙන් MCQ වලට ප්‍රශ්න දෙකක් හෝ තුනක් වගේ ප්‍රමාණික ලකුණු ලබා ගන්න පුළුවන් ප්‍රශ්න දෙකක් හෝ තුනක් බවට පත් වෙලා MCQ පේපර් එකෙත් ඔයගලන්ට මෙන්න මේ පාඩමෙන් ප්‍රශ්න එන්න පුළුවන්. එතකොට මම ඕගලන්ට දැන් පැහැදිලි කරා වගේ මම කිව්වා පේපර් ස්ට්‍රක්චර් එක කතා කරද්දී කම්පල්සරි ක්වෙස්චන් එකක් එනවා part 2 එකේ. ෆස්ට් ක්වෙස්චන් එක කම්පල්සරි කියලා අනිවාර්ය ප්‍රශ්නයක් කියලා. අන්න ඒ අනිවාර්ය ප්‍රශ්නේ මම කිව්වා කොටස් 10කින් සමන්විත ප්‍රශ්නයක් එන්නේ. එතකොට එක කොටසකට ලකුණු 2යි. එතකොට සම්පූර්ණ කම්පල්සරි ප්‍රශ්නෙට ලකුණු 20ක් හම්බ වෙනවා කියලා. අන්න ඒ ලකුණු 20 හම්බ වෙන කම්පල්සරි ප්‍රශ්නෙට මෙන්න මේ කියන පාඩම් අපි කිව්වොත් computer history, number system, logic gates, word processing, PowerPoint presentation මෙන්න මේ කියන පාඩම් පහෙන් අනිවාර්යෙන්ම ලකුණු 10ක් ඒ කියන්නේ ලකුණු 5ක් 10ක් අතර වගේ ප්‍රමාණයක ලකුණු ලබා ගන්න ප්‍රශ්න එන්න පුළුවන්. ඒ නිසා ඒවටත් වැඩි අවධානයක් දෙන්න කියලා තමයි මම මේ ඔයගලන්ට මේ රයිට් එකක් දාලා මේ පාඩම ඉස්සරහින් පෙන්눔 කරලා තියෙන්නේ. දැන් අපි බලමු 11 ශ්‍රේණියේ පාඩම් 6න් ඕගොල්ලෝ වැඩි අවධානයක් යොමු කරන්න ඕන පාඩම් මොනවාද කියලා. මුලින්ම මම කිව්වොත් මම ඉස්සෙල්ලත් කිව්වා ප්‍රෝග්‍රෑමින් පාඩම. නැත්නම් ගැටලු විසඳීමට ක්‍රමලේඛ ලිවීම කියන පාඩම. එහෙමත් නැත්නම් Pascal. මෙන්න මේ පාඩම අනිවාර්යයෙන්ම ලොකු ලකුණු ප්‍රමාණයක් O level ICT paper එකට දායක වෙන නැත්නම් ස්කෝර් කරන්න පුළුවන් ප්‍රශ්නයක් වෙනවාමයි. ඒකෙදී ඕගලන්ට සාමාන්‍යයෙන් MCQ paper එකේ ප්‍රශ්න 6ක් 8ක් වගේ ප්‍රමාණයක් එහෙමත් නැත්නම් ලකුණු 6ක් 8ක් වගේ ස්කෝර් කරන්න පුළුවන් ප්‍රශ්න 6කුත් 8කුත් වෙලා එන්න පුළුවන්. ඒක සමහර අවුරුදු වල ප්‍රශ්න 6ක් වෙලක් තියෙනවා. සමහර අවුරුදු වල ප්‍රශ්න 8ක් වෙලක් තියෙනවා. ඕගලන්ට පාස් පේපර්ස් ගත්තොත් ඒක ඕගලන්ට ලේසියෙන්ම අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වෙයි. එතකොට මෙන්න මේ පාඩමේ කම්පල්සරි ප්‍රශ්නෙට අනිවාර්යයෙන්ම ලකුණු 2ක ප්‍රශ්නයක් වෙලා එතකොට තෝරා ගන්න තියෙන ප්‍රශ්න 6න් ලකුණු 10ක් හම්බෙන එක ප්‍රශ්නයක් බවටත් පත් වෙලා තියෙනවා. ඒ කියන්නේ එහෙම ගත්තොත් මේ පාඩම අපි නිකන් හිතමු ප්‍රශ්න 6ක් එනවා MCQ වලට. එතකොට කම්පල්සරි ප්‍රශ්නෙට ලකුණු 2ක් එනවා. එතකොට
තෝරා ගැනීමේ ප්‍රශ්න 6න් එක ප්‍රශ්නයක් වෙලා තිබ්බොත් එතරම් ඕගලන්ට ලකුණු 18ක් ස්කෝර් කරන්න පුළුවන් ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඒකයි මං කිව්වේ මෙන්න මේ පාඩමට ලොකු අවධානයක් දෙන්න ඕන පාඩමක් කියලා. දෙවැනි පාඩම ඉන්ෆර්මේෂන් සිස්ටම් නැත්නම් තොරතුරු පද්ධති සංවර්ධන ක්‍රියාවලිය. මෙන්න මේ පාඩමත් ඕගොල්ලෝ විශේෂ අවධානයක් දෙන්න ඕන පාඩමක්. ඒ කියන්නේ ඕගලන්ට ලේසියෙන්ම මේ පාඩම් ඕගලන්ට ලේසියෙන්ම ස්කෝර් කරලා ලොකු අවධානයක් දීලා අනිවාර්යයෙන්ම පේපර් එකේ ලොකු ලකුණු ප්‍රමාණයක් ස්කෝර් කරන්න පුළුවන් පාඩම්. එතකොට මෙන්න මේ පාඩමේ සාමාන්‍යයෙන් MCQ පේපර් එකට ලකුණු 2ක වගේ ප්‍රශ්න දෙකක් වෙලා එන්න පුළුවන්. එතකොට කම්පල්සරි ප්‍රශ්නෙට නම් ගොඩක් දුරට ඒක එන්නේ නැහැ. සමහර විට එන්නත් පුළුවන්. නමුත් අනිවාර්ය ප්‍රශ්න තෝරා ගැනීමේ ප්‍රශ්න 6න් අනිවාර්ය ප්‍රශ්නයක් විදියට ඒ කියන්නේ ඔයගලන්ට තෝරගන්න පුළුවන් ප්‍රශ්න 6න් එක ප්‍රශ්නයක් විදියට ලකුණු 10ක ප්‍රශ්නයක් විදියට මෙන්න මේ පාඩමත් ඔයගලන්ට මට අඳුන්වලා දෙන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය ලකුණු 12ක වගේ පාඩමක් ඒක. ලකුණු 12ක් ස්කෝර් කරන්න පුළුවන් පාඩමක්. අද මම ඔයගලන්ට කියලා දුන්නේ කොහොමද O level ICT paper structure එක නිර්මාණය වෙන්නේ කියලා. මම හිතනවා ඔයගලන්ට ඒ පිළිබඳ යම් අවබෝධයක් ඇති වෙන්න ඇති කියලා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ ඒ ICT paper එකට සූදානම් වෙනකොට විශේෂ අවධානයක් යොමු කරන්න ඕන මොන පාඩම් වලටද? ඒ පාඩම් වලින් ඔයගලන්ගේ paper එකේ මොන විදියටද ලකුණු නිර්මාණය වෙන්නේ? මේ හැම දෙයක්ම මම හිතනවා මගේ මේ වීඩියෝ එක තුලින් ඔයගලන්ට යම්කිසි දැනුමක් ලැබෙන්න ඇති කියලා. ඔයගලන්ට මාත් එක්ක දිගටම එකතු වෙලා හිටියොත් මම ඊළඟට මගේ වීඩියෝස් තුලින් මම ඔයගලන්ට මේ හැම පාඩමක්ම එකින් එකට කොහොමද කරන්නේ, මේ පාඩම් වලින් මොනවද අන්තර්ගත වෙලා තියෙන්නේ කියලා මේ හැම දෙයක්ම ඔයගලන්ට උගන්වන්න මම සූදානම්ින් ඉන්නේ. ඉතින් ඒ නිසා Brain Bridge Academy එකේ අපිව like කරන්න, subscribe කරන්න, share කරන්න. එතකොට මම හිතනවා bell icon එකත් ඔයගොල්ලෝ click කරලා තිබ්බොත් අපි ටක් කරලා වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් ඔයගලන්ට notification එකක් හම්බ වෙයි කියලා. ඔයගලන්ට ICT වගේම අපේ Brain Bridge Academy එකෙන් Maths, English, Science, Sinhala, Commerce, ඒ වගේම Engineering, Technology කියන මේ හැම subject එකක්ම ලේසියෙන් ඉගෙනගෙන A grade එකක් ගන්න සූදානම් වෙන්න. එහෙනම් අපි අපේ ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ගිහින් එන්නම්.